අපේ කලා ශිෂ්‍යයන් නිරන්තරයෙන්ම කාගෙත් ආදරයට ගෞරවයට පාත්‍ර වෙන ආදරණීය සුන්දර නිහතමානී රංගන ශිල්පිනියක් තමයි සංගීතා වීරරත්න කියලා කියන්නේ. ඉතින් මේ සුන්දර නිහතමානී කලා ශිල්පිනියගේ ආදරණීය දියණියගේ උපන්දිනය පසුගිය දවසක ජයටම සමරලා තියෙනවා අපිට දැක ගන්නට ලැබුණා. ඉතින් අපිත් මේ ආදරණීය දියණියට සුභම සුභ උපන්දිනයක් ප්‍රාර්ථනා කරන ගමන් ඈගේ උපන්දින සාදේ සුන්දර ඡායාරූප පෙළක් තමයි ඔබ වෙත ගෙනෙන්නට හිතුවේ. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් නැවතුම් video නැරඹීම සඳහා subscribe button එක හා bell button එක click කරලා අපේ channel එක subscribe කරන්න.